අපි කරන්න යන්නේ ඔයාලට කියලා දෙනවා ටොප් අප් කරන විදිහ. පළවෙනිම මෙතන දියමල් දියක් පෙන්වනවා, ඒක ඔබන්න. මං ගාව නම් සල්ලි නෑ දැන්. ඒ නිසා මම දැම්ම දාන්නේ නෑ. ඔයාලා මෙතන ටොප් අප් කියලා ගිහිල්ලා මෙතන තුන්සිය දෙම් සීයකට තුන්සිය පනස් දෙකක් යනවා ලංකා මුදලින්. තුන්සිය දහයක් යනවා දෙම් වලට එක්දාස් හයසිය දෙකක් ලංකාවේ මුදලින්. පන්සිය විස්සක් ගන්නවා දෙම් ඔයා ගත්තොත් එක්දාස් හත්සිය හැත්ත තුනක් ගෙවන්න ඕන ලංකාවේ මුදලින්. ඔයා එක්දාස් හැටක් ගත්තොත් ජෙම් තුන්දාස් පන්සිය අනූ නවයක් ඔයා ඇත්ත අපිට ලංකා සල්ලින් දෙන්න ඕන. ඔයා දෙදාස් එකසිය අසුවක් ගත්තොත් හත්දාස් එකසිය දහ එකක් ගන්න ඕන, සල්ලි දෙන්න ඕන. ඔයාට ඒ මැනිට් එක ගන්න. ඊට පස්සේ ඔයා පන්දාස් හයසීයක් ගත්තොත් දාහත්දාස් හත්සිය පනස් අටක් ඔයා ලංකාවේ මුදලින් දෙන්න ඕන. ඒකේ තමයි ඔයාට තනි ටොප් එක දාගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි යන මෙම්බර්ෂිප් එක. මෙම්බර්ෂිප් එක කියන්නේ ඔයා මේකේ එකසිය පනහක් දාලා සබ්ස්ක්‍රයිබ් කරොත් වීක්ලි ලිට් එකක්. එතකොට ඔයාට දවසකට හම්බ වෙනවා මැණික් 10ක්. හැමදාම 10ක් හම්බ වෙනවා. ඔය ඔයාලා ඒ වල ගත්ත ගමන් ඔයාට 20ක් දෙනවා මැණික්. ඊට පස්සේ වීක්ලි එකට ගියොත් ඔයා, මේ මං කියන්න වීක්ලි ලිට් එක වෙන්නේ එකසිය පනහයි. ඔයා දාන්න කලින් මෙතන මේ ටික් එක ඔබලා දාන්න. එතකොට ඔයාලට වැඩියෙන් 100ක් හම්බ වෙනවා මැණික්. දියමන්ති, සෝරි. ඊට පස්සේ හත්සීයේ සබ්ස්ක්‍රිප්ෂන් එක තියෙනවා වීක්ලි. ඒකත් මෙම්බර්ෂිප් එක. ඒක දවසට හම්බ වෙනවා 35ක්. ඔයා දාපු ගමන් හම්බ වෙනවා 200ක්. ඒකත් මේක ඔබලා දාන්න. මන්ත් එක ගත්තොත් ඒක තුන්දාස් පන්සිය තිහයි. ඒක සබ්ස්ක්‍රිප්ෂන් එක. ඒක ගත්ත ගමන් ඔයාලට 100ක් දෙනවා සබ්ස්ක්‍රිප්ෂන් ටික් එක එබුවොත්. දවසකට 50යි, ගත්ත ගමන් 1000ක් හම්බ වෙනවා. ඊට පස්සේ ඉවෝ ඇක්සස් එක. ඒකේ තියෙන ඉවෝ ගන්න විතරක් තියෙන ජෙම්ස් ටික. 3 day එකට ගන්නවා රුපියල් 200ක්. ඒක හොඳයි. ඊට පස්සේ 7 day එකට හොට් එකක්. ඒක හොඳයි කියන්නේ ඒක සුපිරි. තුන්සීයට අඩුයි. දවස් තිහකටත් නවසිය විසි පහක්. ඒකත් අඩුයි. ඒකත් ගන්න කලින් මේ ටික් එක ඔබලා ගන්න. මම නම් සබ්ස්ක්‍රයිබ් කරන ෆෝන් එකෙන් නෙවෙයි, මම කරන්නේ ඊසි කෑෂ්. ඒ නිසා මගේ පෙන්නන්නේ නෑ. මේවා තමයි ඔයාලට ගන්න තියෙන්නේ. ගියාම අරන් යනවා අපේ තැන් වලට. මෙන්න මේක දාගන්න පුළුවන් ඔයාලට. ඒ ටික දාගන්න පුළුවන්. වැඩි මිනිස්සු දාගන්න දෙයක්. ඕ දවස් ගන්නක. ටොප් අප් ඉවරයි යන්කෝ. දැන් ඔයා ගාව ජෙම් තියෙනවා කියන්නේ 100ක්. මෙතන ටොප් අප් කියන එක ගහම මෙතන අපි අරගෙන ජෙම් නැති නිසා ඔබ වහම ඔයාලට මේ ඉමෝට් එක හම්බ වෙනවා, මේ සපාතු ටික හම්බ වෙනවා, මේ ටික දීලා හම්බ වුණාම එහෙම තමයි. මේ මගේ ප්‍රයිම් කියලා ෆෝන් පෙන්නන්නේ. මම ටොප් අප් කරාම මට මේකෙන් නොමිලේ මැණික් දුන්නා. එහෙනම් ගායිස් අද ඔයාලට කියන එක ඇති. අපි ආයෙ හම්බ වෙමු දවසක. එහෙනම් good luck.